සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ channel එකට බොහොමත් ආදරයෙන් අද හදන්න යන වෙනස්ම රෙසිපි එකක්. ගොඩක් වෙලාවට අපි buns එහෙම නැත්නම් පාන් වගේ දේවල් හදද්දී ගොඩ වෙලා අතින් knead කරන්න ඕන. අපිට knead කරන්නේ නැතුව buns එහෙම නැත්නම් පාන් සාමාන්‍ය පැටි පාන් විදියටම පාන් එක හදා ගන්න පුළුවන්. අද හදන්නේ knead කරන්නේ නැතුව කොහොමද පාන් හදන්නේ කියන රෙසිපි එක තමයි. මේක ගොඩාක් crispy පාන් එකක් එහෙම නැත්තම් බන් එකක් කියන්නත් පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපි ඉස්සලම මිලිලීටර් 370ක් මද රස්නේ උණු වතුර වලින් ගන්නවා. මේ ප්‍රමාණය ඔයාට අනුව අඩු වැඩි වෙන්නත් පුළුවන්. yeast තේ හැඳි දෙකක් ගන්න. සීනි මේස හැඳි දෙකක් අරගන්න. මේ සියල්ලම මද රස්නේ වතුරයකට දාලා හොඳට මික්ස් කරගන්න. විනාඩි 15ක් මේක විවේකීව තබන්න. yeast එක ඇක්ටිව් වෙන්න. විනාඩි 15කින් පස්සේ මේ තියෙන ඇක්ටිව් වෙච්ච yeast එක හොඳට ඇක්ටිව් වෙලා තියෙන්නේ. වතුර ප්‍රමාණය වැඩි හින්දා ලොකුවට වාට පේන්නේ නැති වෙයි. නමුත් හොඳට ඇක්ටිව් වෙලා තියෙන්නේ. පාන් පිටි එහෙම නැත්නම් තිරුඟු පිටි වලින් ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ලුණු මේස හැඳි 3 කාලක් දැම්ම වගේ රසායන එකතු කරගන්න. මේ අපි එකතු කරගත්තේ වතුර මිලිලීටර් 370. ඔයාට පිටි අනුව වෙනස් වෙන්නත් පුළුවන්. ඔයා ටික ටික එකතු කරගත්තත් කමක් නැහැ. ඊට පස්සේ අපි හොඳටම මේක මික්ස් කරගන්නවා. මට තව වතුර පොඩ්ඩක් එකතු වුණා නම් හොඳයි කියලා හිතුණු හින්දා තවත් මිලිලීටර් 30ක් විතර එකතු කරගන්නවා. ඔයා වතුර එකතු කරගනිද්දී මේක යාන්තමට අතේ ඇලෙන ලෙවල් එකකට තමයි බැටර් එක එන්න ඕන. ඊට වඩා අතේ ඇලෙනව නම් ඔයාට පිටි එකතු කරගන්න වෙනවා. ඒ හින්දා වතුර පොඩ එකතු කරගන්න. මෙන්න මේ විදිහට හොඳට හැන්දෙන්ම දෙපැත්ත හරවමින් කවලම් කරගන්න. මේ විදිහට විනාඩි 2-3ක් හොඳට කවලම් කරගෙන හැන්ද අයින් කරගන්න. ඊට පස්සේ ඒ විදිහටම මේක පැයක් විතර පිපෙන්නට තියන්න උණුසුම් ස්ථානයක. මේ පැයකට පස්සේ අතේ පොඩ්ඩක් තෙල් තවර ගන්න. හොඳට පිපිලා තියෙන්නේ පිටි එක. ඊට පස්සේ අපි මේක නැවතත් හැන්දක් ආධාරයෙන් ඔයාට අතින් කරගන්නත් පුළුවන්. පොඩ්ඩක් ඇනෙන හින්දා මම හැන්ද පාවිච්චි කරනවා. හැන්දක් ආධාරයෙන් මේක පොඩ්ඩක් දෙපැත්ත හරව ගන්න නැවතත්. විනාඩියක් විතර දෙපැත්ත හරවගෙන ගොඩක්ම ඇලෙනවා නම් පිටි පොඩ්ඩක් එකතු කරගන්න. හදන්න අවශ්‍ය සියලුම දේවල් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ. ඔයාට එතනින් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට පිටි ටිකක් මැට් එකක් උඩට හලා ගන්න. පිටි පොඩ්ඩක් වැඩි වුණාට කමන්නේ. ඔයාගේ ඩෝ එකේ ඇලෙන ප්‍රමාණය අනුව තමයි පිටි දාගන්න ඕන. මගේ ටිකක් වැඩිපුර ඇලෙන හින්දා මම පිටි ටිකක් වැඩියෙන් දාගත්තා. ඊට පස්සේ අර භාජනයේ තිබ්බ සම්පූර්ණ ඩෝ එක අපි මැට් එක උඩට හලා ගන්නවා. ඊට පස්සේ අතින් එහෙට මෙහෙට කරමින් පිටි ටික මැදට එකතු කරගන්නමින් විනාඩියක් විතර පොඩ්ඩක් සකස ගන්නවා. ඇලෙනවා නම් පිටි එකතු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට පිටි ටික ඔක්කොම එක කුලියක් ආකාරයට එකතු කරගන්නවා එක තැනකට. ඊට පස්සේ පිටි දාගන්න අවශ්‍යයි අපිට පොඩ්ඩක් විතර උඩට. අර අවශ්‍ය නම් දාගන්න. දාගෙන ඔයාට oven එකේ දාන්න පුළුවන්, භාජනයක් ගන්න පුළුවන්. මම අරන් තියෙන කේක් ට්‍රේ එකක් අරගෙන ඒකේ යටට පිටි ටිකක් දාගෙන ඔයාට ඔයිල් උනත් අවර ගන්න පුළුවන්. ඔයිල් දැම්මොත් ඊටමත් හොඳට කැළවෙනවා. නමුත් මම පිටි තමයි දාගත්තේ. ඊට පස්සේ ඒක උඩටත් පිටි ටිකක් හලා ගන්නවා. හලාගෙන ඒක පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කර ගන්නවා. ඊට පස්සේ අපි ඩෝ එක අපේ කේක් ට්‍රේ එකට දා ගන්නවා. ඊට පස්සේ මේක 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 61 62 63 64 65 66 67 68 69 70 71 72 73 74 75 76 77 78 79 80 81 82 83 84 85 86 87 88 89 90 91 92 93 94 95 96 97 98 99 100 101 102 103 104 105 106 107 108 109 110 111 112 113 114 115 116 117 118 119 120 121 122 123 124 125 126 127 128 129 130 131 132 133 134 135 136 137 138 139 140 141 142 143 144 145 146 147 148 149 150 151 152 153 154 155 156 157
ඊට පස්සේ මේ ඩෝ එක තවත් විනාඩි 20ක් පිපෙන්නට තියෙනවා රෙදි කැපැල්ලකින් වහලා උණුසුම් ස්ථානයක. මේ තියෙන්නේ විනාඩි 20කට විතර පස්සේ. ඊට පස්සේ අපි පොඩි කැපුම් පාරවල් දෙකක් දාගන්නවා. මේක ලස්සනට බේක් වෙන්න ඕන නිසා. ඊට පස්සේ මේක සෙල්සියස් අංශක 200 උෂ්ණත්වයට විනාඩි 40ක් 45ක් අතර බේක් කරන්න. ඔයාගේ oven එක අනුව මේ කන්ඩිෂන් එක වෙනස් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි විනාඩි 45කට පස්සේ ගත්තු බ්‍රෙඩ් එක. ඔයා ටූත් පික් එකකින් ඇනලා චෙක් කරලා බලන්න තැඹිලාද කියලා. තැඹුනේ නැත්නම් තව විනාඩි 10ක් විතර තියලා අරගන්න. ඊට පස්සේ මේ විදියට අපි ඔයිල් පේපර්ස් කලවලා අයින් කරනවා. මේ තියෙන්නේ අපි බේක් කරලා ගත්තු බ්‍රෙඩ් එක. හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. පොඩ්ඩක් තදයි. පාන් එක සාමාන්‍ය තැටි පාන් වල උඩ තියෙන තද ගතිය තමයි තියෙන්නේ. අපි කපලා බලමු කොහොමද පැති වෙනව කියලා. මේ තියෙන්නේ අපි කපලා ගත්ත අපේ පාන් එකේ පැති පෙනුම. මේක හරිම ක්‍රිස්පි සහ අපි කඩෙන් ගන්න පාන් වගේම රසයක් එන බන් එකක්. අපේ ලුණු ප්‍රමාණවල් හරියට දාගත්තාම කඩේ විදියටම අපිට පාන් එකක් ඊටත් වඩා ක්‍රිස්පියට ඊටත් වඩා රසට හදාගන්න පුළුවන්. තවත් මෙවැනි රෙසිපි එකකින් හමු වෙමු. සුබ දවසක් ගෙල්ලා ඉන්න.